යාළුවනේ අද කියලා දෙන්න යන්නේ පෙට්‍රල් මූඩියේ රිපෙයාර් කිට් එක දාන විදිය. රිපෙයාර් කිට් එක කිව්වම ඔයගොල්ලෝ දන්නවා දැන් මේ ඔයගොල්ලෝගේ ටැංකියේ මූඩියේ යතුරු නැති වුණොත් ඔයගොල්ලෝ මේ මූඩියක් පිටින්ම දාන්න ඕනේ. එහෙම දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ මේ යතුරු කට විතරක් දාන්න පුළුවන්. ඒ යතුරු කට විතරක් දාන විදිහට කියලා දෙනවා. ඒකට තව මට කමෙන්ට් එකක් දාන්න මල්ලි කෙනෙක් අහලා තිබ්බා ටැංකි මූඩියේ රිපෙයාර් කිට් එක දාන වීඩියෝ එකක් ගේන්න කියලා. එයාටත් මේ වීඩියෝ එක එයාටත් එක්ක තමයි මේ වීඩියෝ එක ගෙනාවේ. එතකොට ආයෙ ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්නය මේ පෙට්‍රල් ගහපුවාම ලංකලනේ මේ මෙතන මේ පෙට්‍රල් වැක්කිරිච්ච පාරවල් ගොඩක් ටැංකි වල තියෙනවා මේ. එතකොට ඒක හදා ගන්න විදිහයි ටැංකි මූඩියේ රිපෙයාර් කිට් එක දාන විදිහයි ඒ ටික තමයි අද ගේන්නේ ඔයගොල්ලෝ ගාවට. ඉතින් ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ මාව subscribe කරලා bell icon එක දාලා තියාගන්න. කමෙන්ට් එකක් දාන්න. මොනවා හරි ගැටලුවක් තියෙනවා අපිට මේ මැසේජ් එකක් දාන්න. අපි සියල්ලටම පිළිතුරු ඔයගොල්ලෝ ගාවට අරන් එනවා. අපි යම් වීඩියෝ එකට. සලයි මූඩිය ගලව ගමු. මෙන්න මේ මල් නැන දෙකෙන් තමයි ගලව ගන්න තියෙන්නේ. ඕනම ඉන්දියන් බයිසිකල් එක මේ වගේ පෙට්‍රල් මේ හැඩෙන් වෙන්න ඕනේ නැහැ. පල්සර් ඩිස්කවරි ඕනම බයිසිකල් එක මූඩිය මේ මල් නැන දෙකෙන් ගලව ගන්න ඕන. මේකෙන් මල් නැන දෙකෙන් ගලව ගත්තාම මූඩිය එනවා. එතකොට ඔයගොල්ලෝ අනිවාර්යෙන් බලනවා මෙතන මේ ඕරින් දෙයක් එනවා. ඒක මම ගලවලා පෙන්නන්න ඔයගොල්ලන්ට මේ ඕරින් දෙක අනිවාර්යෙන්ම තියෙන්න ඕන මෙතෙන්ට. මොකද ටැංකියෙන් එහා පැත්තට මතුවෙන්න තමයි එන දෙක ඉවලා තියෙන්නේ. නැත්තම් පෙට්‍රල් ලීක් කරනවා. හරිද? එතකොට දැන් ඔයගොල්ලන්ට මම ආයෙ කියලා දෙනවා කිව්වා මේ පෙට්‍රල් මේ සයිඩ් ස්ටෑන්ඩ් එක ගහුවම මෙතන මේ වැක් කෙල්ලලා තියෙනවා මේ. ඒකට මුකුත් කරන්න දෙයක් නැහැ. මෙන්න මේ එනවා මේ රබර් එක. ඒක වල ටැංකිය මූඩිය අතර ගන්න ඕනේ නැහැ. මූඩිය ගලවපුවාම මේ තියෙන්නේ මෙන්න මේ රබර් එක. දැන් මේ රබර් එක අලුතෙන් ගන්නත් තියෙනවා රුපියල් 300ක් 350ක් එන්නේ මේ රබර් එක. මේ රබර් එක සවුත් වුණාම තමයි මේ පෙට්‍රල් වැක්කිරිච්ච පාර එන්නේ. ඒතකොට ඒක නවත්තන්න දැන් ඔයගොල්ලෝ මේ තියෙන දැන් මේ අපි මෙහෙම ගලව ගත්තා. ඒතකොට ඔයගොල්ලන්ට ගලව ගත්තාම මේ තියෙන්නේ මේ දැන් මේ රබර් එක තැල්ලා තියෙන්නේ. දැන් මේකට ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ රබර් එක අනිත් පැත්ත හරවලා දාන්න පුළුවන්. මෙහෙම අනිත් පැත්ත හරවලා දැම්මහම එතකොට මේ පෙට්‍රල් ලීක් එක හරියනවා. ඔයගොල්ලන්ට මේක අනිත් පැත්ත හරවලා දාන්න බෑ කියලා හිතෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් අලුතෙන් රබර් එකක් අරන් දාන්න. ඔය වගේ අනිත් කන පිට හරවලත් දැන් මේක රබර් එක. මම ඔයාලට කියලා දෙන්නම්. මෙන්න මේ යතුරු ස්විච් එක දැන් ඔයගොල්ලෝ දැන් මේ මේන් ස්විච් එක දානවා කියලා හිතන්නකෝ. මේන් ස්විච් එක දැම්මහම යතුරු දෙකක් පාවිච්චි කරන්න ඕන කියලා හිතන මේ ටැංකියේ මූඩියේ මේ ලොක් එක වෙනස් වුණා. දැන් ඔයගොල්ලන්ට ස්විච් එක විතරයි ස්විච් එක ගද්දි මේ ටැංකි මූඩියේ ලොක් එකයි සයිඩ් කවර් ලොක් එකයි සියල්ලම හම්බ වෙනවා. ඒතර ඔයගොල්ලෝ මේක මාරු කරගන්න දන්නේ නැහැ නේ. මාරු කරගන්න විදිහ මම අද කියලා දෙනවා. අපි යම් වීඩියෝ සලයි මූඩිය මේ උඩ මල් යන දෙයක් එනවා. ඒ දෙක ගලව ගන්න ඕන. ඔයගොල්ලෝ බය වෙන්න එපා. මේ කැඩුනා බිඳුනා වැන වැටුණා අරා මේවා කියලා නෑ. මේ ඕනම දෙයක් ගන්න තියෙනවා. මෙහෙම මල් යන දෙක ගලව ගන්න. හැම මූඩියකම තියෙන මේ සිස්ටම් එක තමයි පොඩි පොඩි ඔය ස්ක්‍රීන් වල වෙනස්කමක් ඒ වගේ මොන හරි තිබ්බොත් මිස නැතුව වෙන මොකුත් වෙන්නේ නෑ. මෙහෙම ගලව ගන්න. ඒගොල්ලන්ට ගලව ගත්තාම පේනවා මේ විදිහට මේක ස්ක්‍රීන් එකක් තියෙනවා ටෙන්ෂන් එකේ. ඔය තියෙන්නේ. මේ කැල්ල අපි මෙහෙම පැත්තකින් තියාගමු. ඊට පස්සේ රබර් රොෂර් වයර් කියලා තියෙනවා මූඩියේ ස්ක්‍රීන් එක ඉර ගන්න. එතකොට දැන් මෙන්න මේ මෙතන මේ තියෙන ගොල්ලන්ට පේනවා ඇති කම්බි ලොක් එකක් තියෙන්නේ ස්ක්‍රීන් එක වගේ. ඒක ගලව ගමු. ඒක පන්නලා මෙතන එනවා නොබ් එක. මේකත් ගලව ගන්න. දැන් ඒගොල්ලන්ට දැන් මේ ටැංකියේ මූඩියේ මේක මේ ලොක් එක අරින්න තියෙන්නේ. ලොක් එක මාරු කරන්න තියෙන්නේ. ලොක් එක මාරු කරගන්න කලින් ඔයගොල්ලෝ මෙන්න මේ යතුරු මේකට දාගන්න ඕන මෙහෙම. මොකද මේක දාගන්න නැතුව මෙන්න මෙතන එන ලොක් එක පන්නලවල මේ ස්විච් එකේ කට යතුරු කට කෑල්ල එළියට ගත්තොත් ඒක එනවා තඹ තහඩු කෑලි ඔය කේව ටික වැටුණු දින් ඔයාලට දාගන්න බෑ. ඔයාලට විතර නෙමෙයි අපිටත් දාගන්න අමාරුයි. මොකද ඒකේ වෙලා තියෙන්නේ කී එක ඒ කී එකට විතරක් ඇරෙන්න තමයි තහඩුගේ ලොක් ටිකේ වෙලා තියෙන්නේ. මේ දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතන මෙන්න මේ තඹ තහඩු කෑල්ලක් තියෙනවා. ඒක අපි මේ තියෙන්නේ. මෙන්න මේ තහඩු කෑල්ල මෙහෙම ඇතුළට තල්ලු කරන්න තියෙන්නේ. තල්ලු කරලා ඉවරලා ඇඟිල්ලෙන් මෙහෙම තද කරුවාම ලොක් එක පනිනවා. මෙහෙම ඇතුළට තද කරලා ලොක් එක ඇඟිල්ලෙන් මෙහෙම තද කරන්න. තද කරපුවාම යතුරු කට එළියට එනවා.
මම ඔයාලට තල්ලු කරපු ලොක් කෑල්ලත් මම පෙන්නන්නම් මෙතනින් එළියට. මේ තියෙන්නේ. මෙන්න මේ ලොක් එක මෙහෙම මං කට්ටෙන් කෙරුවේ මෙහෙම තල්ලු කරපු එක විතරයි. තල්ලු කරලා ඇඟිල්ලෙන් තල්ලු කෙරුවා. එච්චරයි. ඒතකොට මේ යතුරු කට එළියට එනවා. ඒතකොට ඔයගොල්ලෝ මේන් ස්විච් එක ගත්තාම මේ සෙට් එක අලුතෙන් හම්බ වෙනවනේ. ඒතකොට තියෙන්නේ මේක ගලවලා ලයින් කරුවා. අලුතෙන් හම්බ වෙන එක දැම්මා මේකට. ඒතකොට ඔයාලා මේ බැරලාක්ක දැන් මේකම දානවා නම් මොනවාට හරි සුද්ධ කරන්න හරි අරහෙට ගවලා මේ යතුරු එළියට ගන්න බෑ. ගත්තොතින් මෙන්න මේ තහඩු කෑලි ටික ලොක් කෑලි ටික වැටෙනවා. මේ දැන් යතුරට සෙට් වෙලා තියෙන හින්දා මෙහෙම තමයි මෙහෙම තියෙන්නේ. දැන් අපි මේක ආපහු හයි කරගමු. හයි කරගද්දි මුකුත් බය වෙන්න දෙයක් නැහැ. මෙහෙම තියෙන එක මෙහෙම තියලා වෙලා මෙහෙම කරගවන්න තියෙන්නේ. තියලා වෙලා මේවලට පේනවා මෙතනින් ඒ තඹ තහඩු කෑල්ල ඇවිල්ලා තියෙන්නේ. ගොඩක් ඒවල තිබ්බ ගමන් බහිනවා මේ ලොක් එක කටවල් මේ ගෙවිලා නැත්තම් වගේ ටිකක් ඔට්ටු වෙන්න වෙන අදාගන්න. ඔට්ටු වෙන්න ඕන කියන්නේ මේ තහඩු කෑල්ල ඇතුළට ඔබල වෙලා තමයි අදාගන්න ඕනේ. අපි අර තල්ලු කරලා එළියට ගත්තේ. එන්නේ තහඩු කෑල්ල අපි ඇතුළට හිර වෙන්න තියාගමු. ඔන්න විදියට තියාගෙන වෙලා මේක මෙහෙම ඇලේට තියලා දාන්න. ඒ බැස්සේ වටයක් කරකවද්දි බහිනවා. හරි. එච්චරයි. ඊට පස්සේ අර අපි ගලවපු විදිහටම හයි කරගෙන යන්න තියෙන්නේ. මෙන්න මේ නොබ් එකක් අපි ගැලවුවා. ඒකේ නොබ් එකේ මේ කටේ හැඩේ පැත්තටම මේකේ තියෙන හැඩේ මේ පැත්තටම දාන්න ඕන. තිබ්බා එක. ඊට පස්සේ මේ ලොක් එක එනවා. මේක ඔයාලා ගලවද්දි තියෙන විදිහට හයි කරුවා නම් හරි ප්‍රශ්නයක් නැහැ. මේක දැම්මා. කෑලි ටික තියෙනවා මේ ඒකෙත් මේ කට්ටයක් තියෙන. ඒ කට්ටේ මෙතන මූඩියක් තියෙනවා. එතනට බහින්න දාන්න ඕන. ඔයගොල්ලන්ට දැන් මේක ගැලවුවට පස්සේ මෙතන ඔයගොල්ලෝ මූඩිය අතරින් අරිද්දි ඔයගොල්ලන්ට මේ මෙතන හිර ගතියක් දැනෙනවා. එතෙන්ට අපිට පුළුවන් මෙතන ඇතුලේ මේ වැඩ කරන විදිය ඔයගොල්ලන්ට පේනවා. එතනට ඔයිල් ටිකක් දාන්න. ග්‍රීස් ඒ වගේ වැඩ නැහැ. ඔයිල් බින්දුවක් දැම්මම නම් ඇති. ඔයිල් බින්දුවක් දාන්න. එතකොට අර වැඩ කරන ටෙන්ෂන් එක වැඩි වෙනවා. ඒකට අර ස්මූත් ගතියට ඇරෙනවා. ඊට පස්සේ තියෙන්නේ මේක මූඩිය ඔයගොල්ලන්ට ගලවද්දි තියෙන දැන් මේ දිව වගේ කෑල්ල එන්නේ මේන් ස්විච් එක පැත්තට. මෙහෙම තියලා වෙලා මෙහෙම පල්ලෙහාට තද කිරුවා කියලා එන දෙක අහුවෙන්නේ නැහැ. මේ දිව කෑල්ලත් ඇතුළට චුට්ටක් ඔබලා අල්ල ගන්න ඕන. එතකොට තමයි අහුවෙන්නේ. මේ කිව් එක තේරෙන්නේ නැති ඔයගොල්ලන්ට. මෙන්න මේ දිව තියෙනවානේ. මෙන්න මේ ඇතුලෙන් මේ තියෙන. මෙන්න මේ දිව කෑල්ල මේ මෙතන හිඩසක් තියෙනවා. මේ හිඩසට තමයි මේ බහින්න තියෙන්නේ. එතකොට මේ දිව කෑල්ලත් ඇඟිල්ලෙන් චුට්ටක් මෙහෙම මේ ගානට වගේ අල්ල ගන්න ඕන. ඔහොම තද කරගෙන එන දෙක හිර කරගන්න තියෙන්නේ. එන දෙකම එකම ගානට හිර කරගන්න. දෙපැත්තට එන දෙක හිර කරගන්න. කැඩෙන්නේ විදෙන්නේ මුකුත් වෙන්නේ නැහැ. බය වෙන්න එපා. මේ වැඩ ටිකක් වැඩි හින්දා කරුවල වේගෙන එනකොට තමයි වීඩියෝ කරන්නේ. ඔයගොල්ලන්ට කරුවලයි කියලා දැනෙ ඉදන්නේ නැහැ. දැන් ඔන්න යතුර දාලා එලා. හරිද? අර පෙට්‍රල් ලීක් එකට ගන්න ඕනේ මේ රබර් එක කන පිට හරවලා දාන එක. එච්චරයි තියෙන්නේ. සිම්පල් දෙයක් තියෙන්නේ. මේක ඊට පස්සේ හයි කරගන්න තියෙන්නේ. අනිවාර්යෙන් මම මෙතන මේ ඕරින් එකක් එනවා කියලා කිව්වා ඔයාලට.
ඒ ඕරින් එක අනිවාර්යයෙන්ම තියෙන්න ඕන මොකද නැත්තම් පෙට්‍රල් එළියට එනවා. මෙහෙම තියලා මේ දෙක දාගන්න තියෙනවා. එතකොට මම දැන් අර වීඩියෝ එකේ ඉල්ලුම් මල්ලිට දැන් උත්තරේ හම්බුණා මේකට. අනිත් සහෝදරවරුන්ටත් කියන්නේ මේ වීඩියෝ එක බලන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, අපිව සබ්ස්ක්‍රයිබ් කරලා අපි ඉදිරියට අරන් යන්න. ඉතින් ওই ටික තමයි අද කියන්න තියෙන්නේ. ඉදිරියේදී මම ඒගොල්ලන්ට අරන් එන්නම්. ගොඩක් දිනෙට තියෙන ප්‍රශ්නයක් තමයි මෙන්න මේ පෙට්‍රල් ටැංකිය වල තියෙන මේ කහට පැල්ලම. මේ පැල්ලම යවන විදිය ඔයගොල්ලෝ ගෙදර ඉඳන් යවන විදිය මම ඔයගොල්ලන්ට ඒක අරන් එන්නම්. අපි ඉතින් දැන් මේ වීඩියෝ බලපු එක්කෙනාට ඊළඟ වීඩියෝ එකේ මේක බලන්න ඕන කියලා හිතෙනවනම් මේ කහට පැල්ලම යවන එක බලන්න ඕන කියලා හිතෙනවනම් අපිව subscribe කරලා bell icon එක දාලා තියාගන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්.